අයිබෝන් හැමෝටම ICT and English with ධනුෂ් YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ ඔයාලට 2022 O-level paper එකේ English part 1 paper එක සාකච්ඡා කරන්න. ඒතර මීට කලින් වීඩියෝස් කීපයක් දාලා තියෙනවා කොහොමද ප්‍රශ්න පත්‍රය හැදෙන්නේ, ඒ කියන්නේ paper structure එක කොහොමද සහ ඊට අමතරව මීට කලින් අවුරුදුවල කියන්නේ 2022කට කලින් අවුරුදුවල past papers සාකච්ඡා කරලා බලලා නැත්නම් ඒ ටිකත් බලන්න කියලා ආරාධනා කරනවා. description එකේ links ටික තියෙනවා. හොඳයි එහෙනම් අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද part 1 paper එක හැදෙන්නේ කියලා. එතකොට ප්‍රශ්න 8ක් තියෙනවා. ප්‍රශ්න 8ට ලකුණු 5 ගානේ ලකුණු 40ක් අපිට හම්බ වෙනවා. මේකේ පළවෙනි ප්‍රශ්නේ reading ප්‍රශ්නයක් තමයි හම්බෙන්නේ 2 3 vocabulary වලින්. එතකොට හතරවෙනි ප්‍රශ්නේ grammar and language functions, ඒ කියන්නේ grammar වලින් 5 reading 6 සහ 8 writing ප්‍රශ්න දෙකක් එන්නේ. ඒතර හත්වෙනි ප්‍රශ්නේ reading එකක්. ඒතකොට ඒකේ ටෙක්නික් එක විදිහට ගොඩක් වෙලාවට දැන් හත්වෙනි ප්‍රශ්නේ තියෙන්නේ MCQ එකක්. ඒ කියන්නේ multiple choice question එකක් තමයි එන්නේ. එහෙනම් අපි බලමු කොහොමද 2022 පේපර් එක මොන විදිහටද ප්‍රශ්න ආවේ සහ පිළිතුරු. හොඳයි 2022 O-level paper එකේ පළවෙනි ප්‍රශ්නේ තිබ්බේ test 1 එක. The instructions below are to be displayed at each place given. Write the correct letter of the place in the cage given against each instruction. The first one is done for you. එතකොට මේක කරන්න කියලා තියෙන්නේ write. right ලියන්න කියලා තියෙනවා correct letter. නිවැරදි අක්ෂරය. ඉස්සරහා දීලා තියෙන කොටුවේ හැම උපදේශයකටම කලින්. හරි. ඒතර instructions දීලා තියෙනවා, උපදේශ දීලා තියෙනවා. එක ස්ථානවල. right each place given. ප්‍රදර්ශනය කරන්න. right. the place එක තියෙනවා. එතකොට අපිට keywords වලින් මේක අපිට අඳුන ගන්න පුළුවන් ඒවා තියෙනවා. ගොඩක් වෙලාවට මේ විදිහේ දෙන ප්‍රශ්නයක. පළවෙනි එකේ තියෙනවා borrow කියලා two books at a time කියලා තියෙනවා. පොත් දෙකක් ගන්න පුළුවන් එකපාර. ඒකට උත්තරේ C කියලා එක දීලා තියෙනවා. library එකට තමයි ඒක තියෙන්නේ. එහෙනම් අපි බලමු ඊළඟට cube කියලා තියෙන වචනයක්. cube කියන්නේ පේලිය. ඊට පස්සේ අපි බලමු classroom කියලා තියෙනවා. neat and tidy. ඊට පස්සේ chemicals කියලා තියෙනවා. ඊට පස්සේ computer room කියලා තියෙනවා. slippery කියලා තියෙනවා. area is slippery. එහෙනම් අපි දැන් බලමු බලපු හැටි අපිට classroom එකක් පේන්න තියෙනවානේ ABC කියලා. ඒතකොට අපිට idea එකක් ගන්න පුළුවන් එන එකට මේ උත්තරේ එන්නේ කියලා. ඊට පස්සේ computer room කියලා තියෙනවා. ඒතකොට computer එකක් තියෙනවානේ. දෙවෙනි උත්තරේ. ඊපස්සේ chemicals කියලා තියෙනවා. chemicals කියන්නේ රසායනික ද්‍රව්‍යනේ. එතකොට ඒක ඒකේ තියෙනවා. ඒතර බලපු හැටි අපිට ওই විදිහ ආන්සර්ස් තුනක් හොයාගන්න පුළුවන් එකපාරම. එතකොට cube කියන එක. cube කියන්නේ පේලිය. එතකොට පේලියකට කට්ටි හිටගෙන ඉන්නේ කොතනද කියලා අපිට බලන්න පුළුවන්. එතකොට කෙලින්ම ඉතිරි එක slippery කියලා එනවා. slippery කියන්නේ ලිස්සන සුළුයි කියලා කියනවා. එතකොට දුවන්න එපා. ප්‍රදේශය ලිස්සනවා කියලා තියෙනවා. අපි දැන් බලමු answers ටික කොහොමද එන්නේ කියලා. එතකොට wait in the queue for your turn. ඔබගේ වාරය එනකම් පේලි ඉන්න කියන එකට එන්නේ B රූපේ. right? පේලි තින්නව පේනවනේ. ඊට පස්සේ classroom neat and tidy. පිළිවෙලට පිරිසිදුව තියාගන්න පන්ති කාමරය. එතකොට පන්ති කාමරේ තියෙන F එකේ chemicals සුවඳවත් රසවත් බලන්න එපා කියලා තියෙන්නේ. A. Do not bring pen drives into the computer room. Computer room එකට pen drives ගේන්න එපා කියලා තියෙන්නේ. B. Last one. Do not run. The area is slippery. දුවන්න එපා කියලා තියෙන්නේ. එතකොට මෙතන pool එකක් ආශ්‍රිත රූපයක් තියෙනවා. ඒ විදිහට තමයි answers ටික එන්නේ. ඒක එක ප්‍රශ්නයකට ලකුණු 1 ගානේ ප්‍රශ්න 5ට ලකුණු 5ක් හම්බ වෙනවා. එහෙනම් බලමු දෙවෙනි ප්‍රශ්නේ. එතකොට හැම අවුරුද්දකම වගේ දැන් අලුත් සිලබස් එකේ මේ විදිහ තමයි එන්නේ. දෙවෙනි ප්‍රශ්නේ ගත්තම දෙවෙනි ප්‍රශ්නේ තියෙන්නේ fill in the blanks.
ඒතර මොකද්ද අපිට කරන්න තියෙන්නේ? fill in the blanks. fill කියන්නේ පුරවන්න, හිස්තැන් පුරවන්න තියෙන්නේ. dialogue in the following dialogue using the words given in the box. ඒතර dialogue එකක් තියෙනවා. එතකොට වචන දීලා තියෙනවා box එකේ. write the letter. ආයෙත් අපිට කරන්න තියෙන්නේ මොකද්ද? write the letter. නිවැරදි අක්ෂරය ලියන්න. word in the space. The first one is done for you. පළවෙනි එක කරලා තියෙනවා. ඒතර අපි බලන්න ඕනේ වචන ටික මොනවද කියලා. holidays කියලා තියෙනවා. early, also, beach, lot කියලා තියෙනවා. right? එතකොට marking එකේදී if the students write the words care about spellings. එතකොට කවුරු හරිලා මේ වචන දීලා තියෙනවා නම් අනිවාර්යෙන් අකුරු හරියන්න ඕනි වචන. අකුරු වැරදි නම් එතකොට ඒක වැරදි උත්තරයක් විදිහට තමයි ගන්න. පැහැදිලි නේ? right. එහෙනම් බලමු answers ටික කොහොමද දෙන්නේ කියලා. Is this your album? I am sure this is you in the first photo. මේක ඔයාගේ album එකද? මට විශ්වාසයි ඔයා තමයි මේ පළවෙනි ෆොටෝ එකේ ඉන්නේ. Yeah, that is in front of my grandparents' house. Oh, ඒක සියලයි ගෙදර කොහෙද? On the තොර තැනක් ගැන කියන්නේ. right? කොහෙද තියෙන්නේ? on the beach. We used to spend අපි පුරුද්දක් කරගෙන හිටියානේ to spend a few days there during school. එතකොට මොන කාලෙද අපි පුරුද්දක් කරගෙන හිටියේ දින කිහිපයක් එහෙ ඉන්න මොන කාලය අතරතුරදීද? during school holidays. එතකොට එහෙ wow, I am sure you would have enjoyed. මම හිතනවා ගොඩාක් විනෝද වෙන්න ඇති. ගොඩාක් enjoyed a lot. okay. Yeah, we always had a great time. Every day we used to get up. හැම දවසකම අපි පුරුද්දක් කරගෙන හිටිය නැගිටින්න get up කොහමද නැගිටින්නේ? හරි. ඔන්න adverb එක. early and walk along the beach collecting seashells. සිප්පි කටු එකතු කර නේ අපි මුහුදු වෙරළ දිගේ ගියා. hey I දැන් ඉතිරි එක තියෙනවා මොකද්ද? I also collected seashells when I was small. මාත් පොඩි කාලේ සිප්පි කටු එකතු කරා. Really we all have had same hobbies. හරි ඇත්තෙන්ම අපිට තිබිලා තියෙන එක විනෝදාංශ. haven't we? එහෙම නේද? Yes of course, isn't it great? ඒක කොතරම් අපූර්වද කියලා අහන්න. හරි. එතකොට මේකටත් එකකට ලකුණු දාන්නේ ලකුණු 5යි. එතකොට මේ විදිහේ box එකේ nouns දෙන්න පුළුවන්, prepositions දෙන්න පුළුවන්, pronouns දෙන්න පුළුවන්. හරි. එතකොට ඒවා අපි ගැන අවබෝධයෙන් තමයි විභාගෙට යනකොට යන්නේ. හරි. එහෙනම් යමු තුන්වෙනි ප්‍රශ්නේ. තුන්වෙනි ප්‍රශ්නේ study the picture and fill in the blanks in the paragraph using the words given in the box. Write the letter of the correct word in the blank. right. කලින් විදිහම තමයි letter එක ලියන්න තියෙන්නේ, හිස්තැන් පුරවන්න තියෙන්නේ. එතකොට ඊට කලින් අපි වචන ලිස්ට් එකක් දීලා තියෙනවා. ඒ ලිස්ට් එක බලන්න ඕනේ. එතකොට ඒකේ නාමපද තියෙනවානේ. එතකොට ක්‍රියාපද තියෙනවා, ing තියෙන ක්‍රියාපද තියෙනවා. එතකොට memorable, busy, meals, woman, head, there, bullock, to, carrying, road. එතකොට සමහරට ඔයාලා දන්නේ නැති වචන තියෙන්න පුළුවන්, දන්න වචන තියෙන්න පුළුවන්. එතකොට memorable කියන්නේ අමතක නොවන. busy කියන එක අපි දන්නවා කාර්යබහුල. meals කියන්නේ ආහාර. woman කියන්නේ කාන්තාව. head හිස. there කියන්නේ එහෙ. right. here there කියන්නේ නේ. bullock කියද්දී ගුණා. හරි. season කියන්නේ කාලය. to කියද්දී මෙතනදී වචන සාමාන්‍ය to එකේ අදහස් දෙකක් තියෙනවා. නේ to early කිව්වොත් ගොඩාක් කලින්. හරි. අගට to කියලා දාලා තිබ්බොත් it කියන අදහස එන්නේ. carrying කියන්නේ රැගෙන යනවා. road කියන්නේ පාර. right. ඒක බලමු. I recently visited a village and this is the picture that I drew for an art competition recollecting a scene of my visit. මම මෑතකදී ගමකට ගියා නේ. ඒකෙදි මම චිත්‍ර තරගයකට මගේ ගමනේ විස්තර එකතු කළා නේ. චිත්‍රයක් ඇඳලා ඒක තමයි මේ තියෙන්නේ.
This is a paddy field during the harvesting. මේක ඇත්තටම මොකද්ද? කුඹුරක් මොන කාලය අතරතුරදීද? අස්වැන්න ලැන්න කාලය අතරතුර. Two men and a woman. Two men and a woman. පිරිළමයි දෙන්නෙකුයි කියන්නේ පිරිමි දෙදෙනෙක් සහ කාන්තාවක් are working මොකද්ද? ස්තනක් තියෙන්නේ. Working there. කොහෙද වැඩ කරන්නේ? එහෙ. Right? There. F. Two men are with winnowing paddy. මිනිස්සු දෙන්නෙක් two men are කොහොමද? busy. කාර්යබහුලයිනේ with winnowing paddy. අපි කියන්නේ we පොළනවා කියලා නේ. The is helping them by collecting paddy into gunny bags. Right? එතකොට is helping උදව් කරනවා. කවුද උදව් කරන්නේ? කාන්තාව. woman. D is helping them by collecting paddy into gunny bags. Gunny bags කියන්නේ ගෝණි. Right? එතකොට මේ we එකතු කරනවා ගෝණි වලට. Another woman is bringing their තවත් කාන්තාවක් ගේනවලු. මොනවාද ගේන්නේ? bringing their meals ආහාර in a reed box. පන් පෙට්ටියක kept on her කොහෙද ඒක තියාගෙන ඉන්නේ? is a head e. A little girl is walking ahead of her. ඇයට ඉස්සරහින් එනවා පොඩි ගෑනු ළමෙක්. නේ ඇවිදගෙන she is also ඇයත් රැගෙන එනවා right carrying J a basket which seems to be පේන විදිහට මේ අත් දෙකෙන් මල්ලගෙන ඉන්නේ. හරි. එයාට ඒක ගොඩක් බරයි වගේ. හරි. එතකොට too heavy. දැන් මෙතනදී ගොඩක් කියන අදහස් තමයි too කියන එකේ තියෙන්නේ. අගට આવොත් එහෙම දැන් අපි කිව්වොත් I love you කියලා I love you too කිව්වොත් එතකොට මාත් කියන අදහස තියෙන්නේ. Right? Too heavy for her. A man in a මොන කාට් එකේද? ගොන් කරත්තේ. බුලොක් කාට්. එතකොට අපි ඒකට G. Right? Is passing the paddy field along the පහුකරගෙන යන කුඹුර දිගේම මොකක් දිගේද? පාර දිගේ along the road nearby අසල තියෙන. It is really a මොන scene එකක්ද? මොන දර්ශනයක්ද? Memorable scene. Many who came for the exhibition appreciated my drawing. Exhibition ආව ගොඩක් දෙනෙක් මගේ මේ චිත්‍රය අගය කරා කියලා තියෙනවා. හරි? එතකොට මේකෙදිත් වචන ලියලා තියෙන්න පුළුවන්. ලෙටර් එක තමයි දාන්න කියලා තියෙන. හැබැයි වචනවල අකුරු හරියන්න ඕනි. එහෙම නැති වුණොත් වැරදි තමයි දාන්නේ. ඒ නිසා උපදෙස් දීලා තියෙන එක කරා නම් කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. එහෙනම් බලමු හතරවෙනි ප්‍රශ්නේ. Underline the most suitable word given within brackets to fill each blank. අන්න underline තියෙන්නේ. යටින් ඉරක් අඳින්න තියෙන්නේ. First one is done for you. එතකොට මේකේ verbs ටිකක් තමයි අපිට පේනවා වරහන් ඇතුලේ දීලා තියෙන්නේ. එතකොට ක්‍රියාපදයක් આવත් අපි ඒකේ කාලේ නිවැරදිව අඳුන ගන්න ඕනේ. දැන් මෙතන තියෙනවා in a city නගරයක they are lived ජීවත් වුණා. එතකොට simple past එකේ තියෙන්නේ නේ. A girl of about 5 and she had only her mother. අවුරුදු 5ක් විතර ගෑල් ළමයි ගැර අම්මා විතරයි හිටියේ. they ගත කරා spent their life happily though they මොනවා වුණාද? ඔවුන්ට තිබුණාට right though they had a simple past කියලා අපිට idea එකක් එනවා නේ. අමාරුකම් hardships තිබුණත් right though they had many hardships අමාරුකම් තිබුණත්. The mother who earned right ඉපෙව්වා කියලා තියෙනවා. ඒතර අම්මා කොහෙද වැඩ කරන්නේ නැත්තේ? hospital එක වැඩ කරා. The mother who worked in a hospital earned only a small amount of money. පොඩි මුදලක් තමයි ඉපෙව්වේ. Every rupee she හැම රුපියලක්ම ඇය උපයපු she earned was carefully spent. පරිස්සමට තමයි වියදම් කරේ to right feed පෝෂණය කරන්න ඇයගේ දරුවා and for all other needs ඒ වගේම අනෙක් අවශ්‍යතාවලට. එතන මතක තියාගන්න to කියලා තිබ්බොත් සාමාන්‍යයෙන් අපි verb එක base form එක තමයි දාන්නේ. ඒතර අතීත කාලයක් හෝ ing හෝ past participle එන්නේ නැහැ to එකත් එක්ක. එක දවසක් while කියලා තියෙනවා. right while කියලා තිබ්බොත් අපි දන්නවා
continuous tense. එක දවසක් අතරතුර මොනා කරන අතරතුරද? ඔවුන් ගමන් කරමින් ඉන්න අතරතුර. While they were traveling in a bus, the little girl bought a lottery ticket. ලොතරැයියක් ගත්තා and wished that she would win the first prize. මට දිනන්න පුළුවන් නම් කියලා එයා ප්‍රාර්ථනා කරා පළවෙනි තෑග්ග. right? එතකොට එතන verbs වලින් තමයි ඇවිල්ලා තියෙන්නේ. නිවැරදි කාලය යොදන්න. එතකොට වාක්‍ය සම්පූර්ණයෙන් කියවලා තමයි අපිට කාලය හොයාගන්න වෙන්නේ. හොඳයි. එහෙනම් ඒකටත් එක ලකුණු ගානේ ලකුණු 5ක් තමයි හම්බෙන්නේ. අපි යන් එහෙනම් පස්වෙනි ප්‍රශ්නෙට. පස්වෙනි ප්‍රශ්නේ තියෙන්නේ read the instruction given by a zookeeper සත්වෝද්‍යාන පාලනයේ කරන පුද්ගලයෙක් to a group of children. ළමයි පිරිසකට කිව්ව විස්තරයක්. ටේබල් එකක් දීලා තියෙනවා. ඒකේ රුල් එක ගැන තොරතුරු ටික මේවා කරන්න තියෙනවා. එතකොට මෙයා කියනවා hello, good morning children. Welcome to the bird paradise. I am going to give you an introduction about hyacinth macaw. Right? එතකොට මේ macaw කියන කුරුල්ලා ගැන තමයි විස්තර කරන්න යන්නේ කියලා කියනවා. right? එතකොට පළවෙනි එක තියෙනවා native place, color of the feathers, food ආහාර, life span, ආයු කාලය, nesting place නේ අලා විතර දාන්න පාවිච්චි කරන ස්ථානය. පස්සේ it is the largest flying species in the world. මෙයා තමයි මේ පියාඹන සත්තුන්ගේ විශාලම සත්වයා. It is a parrot. යා කුරු මේ ඉරවෙක් native to central and eastern South Africa. එතකොට ජන්ම භූමිය කොහෙද තියෙන්නේ? central and eastern South Africa. මධ්‍යම සහ නැගෙනහිර කොහෙද තියෙන්නේ එතකොට? නේටිව් කියන එකට උත්තරේ අපිට හොයාගන්න පුළුවන්. නේටිව් කියලා දීලා තියෙන තැන උඩ තියෙනවා. එතනින් පස්සේ බලුවම ගොඩක් වෙලාට උත්තරේ තියෙන්නේ. නේටිව් ටු කොහෙද? Central and Eastern South America. එහෙ තමයි යා ජන්මලාභය ලැබලා තියෙන්නේ. The bird is 1 meter long. මීටරයක් දිගයි from the top of its head. හරි. ඔළුවේ ඉඳලා to the tip of its long pointed tail. හරි. දිග උල් වෙච්ච වලිගේ අග වෙනකම්. Its feathers are entirely blue. feathers කියන්නේ පිහාට. ඔන්න තියෙනවා colors of the feathers. feathers are entirely blue. හරි. blue නැත්තම් entirely blue කියලා දැම්මත් හරි. Its diet consists of nuts from specific farm species. ඒතර විශේෂ farm වර්ගයක ඇට තමයි එයාලා ආහාර විදිහට ගන්න. ඒතර food කියලා තියෙනවා. ඊළඟට බලන්න පිළිවෙලට තමයි ප්‍රශ්න ටික අහන්නේ. ඒතර මොනවාද food? nuts, seeds නැත්නම් nuts and seeds කියලා කියන්න පුළුවන්. හරි? Hyacinth macaw has a very strong beak for eating nuts and seeds. එයාට ලොකු ශක්තිය කියන්නේ ඇට ශක්තිමත් හොටක් තියෙනවා මේ. ඇට හරි ධාන්‍ය හරි ආහාරයට ගන්න. It can live for 30 to 50 years. අවුරුදු කීයක් යට ජීවත් වෙන්න පුළුවන්ද? 30ත් 50ත් අතර. එහෙනම් ආයු අපේක්ෂාව ආයු කාලය කොහොමද? 30ත් 50ත්. හරි? එතකොට එතන රේන්ජ් එක අනිවාර්යයෙන් මෙහෙම තියෙන්න ඕනේ. 30 ඉරක් 50 කියලා ගන්න. හරි? right. තුන්වෙනි උත්තරෙත් මේ කියන වලින් හරි ෆුඩ් කියලා තියෙන්නේ. මේ තුනේ එකක් කියලා තිබ්බනම් හරි. කියන්නේ nuts හරි seeds හරි nuts and seeds හරි කොහොම හරි. right? ඊට පස්සේ it can live 30 to 50 years. Macaws nest in hollows in trees high up from the ground from July to December. ජූලි මාසයේ ඉඳලා දෙසැම්බර් මාසෙ වෙනකන් තමයි මෙයාලා මේ බිත්තර දාමීමේ කාර්යය නිරත වෙන්නේ. කොහෙද? මේ බෙනවල, ගස්වල බෙනවල. හරි? Hyacinth macaw is one of the most colorful and attractive birds in the world. ගොඩක් වර්ණවත් ආකර්ෂණීය කුරුල්ලෙක්. If you are interested in find more information about the bird, ගොඩක් ගැන විස්තර හොයාගන්න අවශ්‍ය නම් information center එකට යන්න කියලා කියනවා. පිටවීමේ ගේට්ටුව ගාව තියෙන. හරි. ඒක කොච්චර කාලෙද මෙයාගේ nesting period එක? From July to December. July to December ඔය වන ආකාරයක් දෙලා තියෙන්න පුළුවන්. පැහැදිලිනේ? ඒතර ඔය විදිය තමයි පස්වෙනි ප්‍රශ්නෙට උත්තර එන්නේ. හොඳයි අපි එහෙනම් පස්වෙනි ප්‍රශ්නේ බලමු. එතකොට මතක තියාගන්න. හොඳයි අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නේ බලමු. හයවෙනි ප්‍රශ්නේ ඊට කලින් මතක තියාගන්න. එතකොට ප්‍රශ්න අහනකොට මේ විදිය
ගොඩක් වෙලාවට ටේබල් එකක් දීලා මේ විදිහේ පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් දීලා ඒකෙන් තමයි අහන්නේ. ඒතර පිළිවෙලට තමයි අහන්නේ. මැදින් අගින් අහන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඒ දීලා තියෙන ටෙක්ස්ට් එකේ පිළිවෙලට තමයි ප්‍රශ්න ටික අහන්නේ. එතකොට කියවලා අනිවාර්යෙන් කියවීම කරන්න ඕනි. කියලා උත්තර ටික හොයාගන්න පුළුවන් අපිට. එහෙනම් 6 වෙනි ප්‍රශ්නේ බලමු. ඒතර 6යි 8යි තියෙන්නේ රයිටින් ප්‍රශ්න දෙකක්. එතකොට ලකුණු දෙනකොට CL කියන එක තමයි වැදගත් වෙන්නේ අපිට. C කියන්නේ content එක, L කියන්නේ language එක. එතකොට මේවට ලකුණු දෙන්නේ කොහොමද කියලා අපි බලමු. එතකොට දැන් 6 ගොඩක් වෙලාවට එන්නේ notice එකක් නැත්නම් note එකක්, 8 වෙනි එක paragraph එකක්. එතකොට දීලා තියෙන කරුණු සියල්ලම අන්තර්ගත වෙලා තියෙනවා නම් හරි. notice එකේ නම් all three points included points තුනම තියෙනවා නම් හරි. එතකොට ඒක කියලා තියෙනවානේ. ඒ කොටස් තුන තියෙනවා නම් the date of visiting items to be handed over to whom should be items be handed over. ඒ ටික කියලා තියෙනවා නම් ලකුණු දෙක හම්බෙයි. paragraph එකේ ලියනකොට meaningful paragraph with required length අවශ්‍ය ප්‍රමාණය තියෙන්න ඕනි. And minimum of 3 points according to the topic. topic එකට අදාළව අවම කරුණු තුනක් තියෙනවා. එහෙනම් ලකුණු දෙක හම්බ වෙනවා. එතකොට කරුණු එකක් දෙකක් නම් මේවා කරලා තියෙන්නේ ලකුණු එකක් හරි එකක් තමයි ගොඩක් වෙලාට හම්බ වෙන්නේ. හරි. ඒතර ප්‍රශ්නෙම උත්තරේ විදිහට ලියලා තියෙනවා නම් කොපි කරලා හරි. කිසිම අදාළතාවයක් නැත්නම් ලකුණු 0යි. ඒතර language එකට almost no errors in language, well connected sentences in paragraphs, correct spelling and punctuation. almost no errors කියන්නේ වැරදි එකක් දෙකක් තියෙන්න පුළුවන්. හරි. එකක් දෙකක් තියෙන්න පුළුවන් spellings වල හරි grammar හරි මොකක් හරි mistakes. එතකොට ලකුණු 3 හම්බ වෙනවා. some errors in language. හරි. සමහර වැරදි කීපයක් තියෙනවා. අපේ වාක්‍ය කෙනෙක් ගලපලා තියෙනවා. ඒ කියන්නේ වැරදි සාමාන්‍යයෙන් 3ට වඩා වැඩියෙන් තියෙනවා නම් ලකුණු අඩු වෙනවා. හරි. ඒතර අඩුම only one two correct sentences එකක් දෙකක් හරි නම් තියෙන්නේ. ඒතකොට එක ලකුණක් හම්බෙන්නේ. හැම වාක්‍යයක්ම වරදුනොත් විතරයි language එකට බිඳුවක් හම්බෙන්නේ. හරි. ඒතර දීලා තියෙනවා if the word count is less than 20 වචන 20ට වඩා අඩු නම් overall marks answer should not exceed 2 marks. සම්පූර්ණ ලකුණු ගන්න ලකුණු දෙකකට වඩා වැඩි වෙන්න බෑ කියලා තියෙනවා. පැහැදිලිද? right. දැන් බලමු මොකක්ද ආව ප්‍රශ්නේ කියලා. 6 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ notice එකක්. ඒතොර notice ගැන ඔයාලට ගැටලු තියෙනවා නම් මීට කලින් මම වීඩියෝස් දාලා තිනවා notice වර්ග සියල්ලෙම කොහොමද ලියන්නේ කියලා. ඒ ටිකත් බලන්න කියලා ආරාධනා කරනවා. දැන් අපි බලමු ප්‍රශ්නේ. The Welfare Association of your school visits a children's home in the area every year to make some donations. එතකොට කවුද? who කියන එක Welfare Association එක ඔයාලගේ ඉස්කෝලේ visits කියන්නේ යනවා කොහෙද යන්නේ? ළමා නිවාසයකට ප්‍රදේශයේ තියෙන හැම අවුරුද්දකම ඇයි මොකටද යන්නේ? to make some donations ආධාර දෙන්න. notice එකක් ලියන්න කියලා තියෙනවා. write a notice හොඳට බලන්න ඕනේ. write a note නෙවෙයි notice to be put up on the school notice board informing all the students about it. ඒකට කාටද මේක අපි ආරාධනා කරන්නේ? කාටද මේක දැනුවත් කරන්න ඕනේ? all the students හැම ශිෂ්‍යයෙක්ට. කාරණා තුනක් තියෙනවා. date of visiting කවද්ද යන්නේ? මොනවාද items donate කරන්න පුළුවන්නේ? to whom the items should be handed over. කාටද මේ දෙන items ගෙනලා දෙන්න ඕනේ. හරි? පැහැදිලි නේ? ඒතර කලින් කිව්වා වගේ ලකුණු දෙකක් ඒ කියන්නේ උපරිම ලකුණු දෙකයි ගන්න පුළුවන් වචන 20ට අඩුවෙන් දීලා තියෙනවා. හරි? එහෙනම් බලමු කොහොමද ආන්සර් එක ලියන්නේ කියලා. right? දැන් මෙතන තියෙන්නේ sample answer එකක්. ඒතර notice කියලා තියෙනවා. The welfare association of our school. ඒතර ඔන්න කවුද? මතකනේ මම කියලා දුන්නා කලින් notice ලියන හැටි. එතකොට has organized කියන එක අපි මතක තියාගන්න ඕනේ. ඒතර කවුද organize කරලා තියෙන්නේ? welfare association එක ඉස්කෝලේ මොකක්ද organize කරලා තියෙන්නේ? It's annual visits to Sarana Children's Home on 27th July 2023. හරි. එතකොට වාර්ෂික නේ යනවා කියලා දෙනවනේ. ඒතකොට වාර්ෂිකව යන ළමා නිවාසයට යන වැඩසටහන. ඒතකොට මේ පාර සංවිධානය කරලා තියෙනවා කියලා දිනේ දාලා තියෙනවා. හරි. ඊට පස්සේ all donations included
ඔන්න all donations සියලුම ආධාර including කියන ඇතුළත් වෙන්න ඕනේ stationery items ලිපි ද්‍රව්‍ය clothes and dry rations විරි ආහාර ද්‍රව්‍ය හරි dry rations කියන්නේ එතකොට ready should be handed over මතක තියාගන්න should be handed over හරි බාර දෙන්න ඕනේ කාටද to the organizing committee එකට සංවිධායක මණ්ඩලයට before 10th of July 2023 ජූලි 10ට කලින් හරි කවුද ලියන්නේ කියලා ඉල තියෙනවා කලන the secretary ඒ විදිහ තමයි notice එක ලියවෙන්න ඕනේ. ඒතර මේ දෙන items ලියන විදිහ වෙනස් වෙන්න පුළුවන් නේ. You can donate the following items කියලා ඒ items ටික ලියන්න පුළුවන්. right? එතකොට to whom the item should be handed over එහෙනම් items should be handed over to කියලා කාටද කියලා ලියන්න තියෙනවා. හරි? right. එතකොට මේක ඉවෙන්ට් එකක් තමයි. හැබැයි පොඩ්ඩක් අර සාම්ප්‍රදායික ක්‍රමයෙන් පොඩ්ඩක් වෙනස් වෙච්ච notice එකක් තියෙන්නේ. මොකද මේක අපි ආධාර කරන්න ගේන්නේ කියලා. දැන් ගොඩක් වෙලාවට නැත්තම් notice එකක් ලියන්නේ නෝනේ. ඉවෙන්ට් එකක් තියෙනවා. ඒකට එන්න කියලා අපි ආරාධනා කළානේ ලියන්නේ නේ. හරි. එතකොට ඕනනම් අන්තිමට ලියන්න පුළුවන් all the students are invited to donate items. එහෙම ලියන්න පුළුවන්. සියලුම දෙනාට ආරාධනා කරනවා විවිධ ද්‍රව්‍ය ආධාර ලෙස ලබා දෙන්න කියලා එහෙම කියන්නත් පුළුවන්. right? හරි. ඒතර පොයින්ට්ස් ටික අනිවාර්යයෙන් මතක තියාගන්න CL content language එකට ලකුණු දෙනකොට අනිවාර්යයෙන් මේ පොයින්ට්ස් ටික අපි ඇතුළත් කරලා තියෙන්න ඕනේ. එතකොට තමයි ලකුණු හම්බෙන්නේ. නැත්නම් කොච්චර ලිව්වත් ලකුණු හම්බෙන්නේ නැහැ. හත්වෙනි ප්‍රශ්නේ තියෙන්නේ comprehension එකක් නේ. පොඩි ස්ටෝරි එකක් දීලා තියෙනවා. ඒකට අදාළව ප්‍රශ්න ටිකක් අහලා තියෙනවා. උත්තර ටිකක් දීලා තියෙන්නේ multiple choice එකක් විදිහට තමයි තියෙන්නේ. ඒතර උත්තරේ බලලා යටින් ඉරක් අඳින්න තියෙනවා. අපි ඉස්සලා විස්තරේ බලමු. මොකද්ද තියෙන්නේ? Read the story given below and answer the question. A young woman was traveling in Italy. ඒතර තරුණ කාන්තාවක් ඉතාලි වල සංචාරය කර කර ඉන්නවා. She was in a street. ඇයි හිටියා පාරේ. ඇයි හිටියා වීදියක ෆ්ලෝරන්ස් වල admiring some leather handbags. හරි අගේ කර කර නේ leather handbags ටිකක් in a shop window. වීදුරුවකින් තමයි කඩේ යන්නේ. Suddenly an old woman touched. එකපාරම වයසක කාන්තාවක් ස්පර්ශ කරා ඒ කියන්නේ අතෙන් ඇල්ලුවා. touched her arm and said in Italian. ඉතාලි භාෂාවෙන් කිව්වා excuse me miss. සමා වෙන්න miss. Yes asked the young woman. ඔව් කියලා තරුණ කාන්තාව wondering what this old woman wanted. මොනවාද මේ වයසක කාන්තාවට ඕනි කියලා කල්පනා කරමින් එයා බලනවා. හරි අහුවා. Is there someone in your family, maybe your mother, called Jennifer? කවුරු හරි වගේ පවුලේ ඉන්නවද සමහරට වගේ අම්මා වෙන්න පුළුවන් ජෙනිෆර් කියලා. ඒකට ඇයි කියනවා yes said the young woman. My mother's name is Jennifer. Why? මගේ අම්මගේ නම ජෙනිෆර් තමයි. ඇයි? How did you know that? ඔයා කොහොමද ඒක දන්නේ කියලා. Because you look exactly like the lady who taught me English when I was living in Boston in 1950. එයා කියනවා හේතුව තමයි you look exactly like the lady. ඔයා හරියට මේ කාන්තාව වගේ අපිට ඉංග්‍රීසි උගන්වපු මම බොස්ටන් වල ඉන්නකොට 1950 කියලා වයසක කාන්තාව උත්තර දෙනවා. It's strange. ඒක හරි පුදුමයි. right? එයා කියනවා අමුතුයි පුදුමයි. said the young woman. I come from Boston. මම බොස්ටන් වල ඉඳලා ඉන්නේ but no one in my family is a teacher. හැබැයි කවුරුත් මගේ පවුලේ ටීචර් කෙනෙක් නැහැ කියලා කියනවා. ඒතර අර අහනවා strange. අමුත් අහනවා are you sure? හොඳට විශ්වාසද? අර ඒක නම් pretty sure. හොඳටම විශ්වාසයි. She said but feeling doubtful. ඒ කිව්වා නමුත් පොඩි ප්‍රශ්නාර්ථයක් එයාගේ තිබ්බා හිතේ. That night back at the hotel එදා දවසේ හෝටලෙට ගිහිල්ලා එයාගේ දෙමාපියන්ට කෝල් කරනවා බොස්ටන් වල and she told her mother what had happened that day. අම්මට කියනවා මොකක්ද උනේ කියලා. Her mother told her that for about 5 years in the 15s 1950 ගණන් වල අවුරුදු 5ක් අම්මා කියනවා එයාට නේ she had volunteered. එයා ස්වේච්ඡාවෙන් උදව් කරලා තිනවා foreign students. හරි පිටරට විදේශීය ශිෂ්‍යයන්ට ඉගෙන ගන්න ඉංග්‍රීසි. Many of them had come to America from Italy. ගොඩක් කට්ටිය මේ මාව කට්ටිය ඇමරිකාවට ඇවිල්ලා තියෙන්නේ ඉතාලියෙන් ඉඳලා කියලා කියනවා. right? තමයි විස්තරය.
පළවෙනි ප්‍රශ්නේ අහනවා what was the young woman doing in the street? මොකක්ද එයා කර කර හිටියේ? Talking to people, helping older people, watching handbags. මොනවද කරේ? handbags බල බල හිටියේ නේද? right. watching handbags in shops. Who was Jennifer? එතකොට ජෙනිෆර් කියන්නේ කවුද? වයසක කාන්තාව වයස තරුණ the young woman's mother තරුණ කාන්තාවගේ අම්මා නැත්නම් තරුණ කාන්තාව. කවුද යා? ජෙනිෆර් කියන්නේ the young woman's mother තරුණ කාන්තාවගේ අම්මා. The old woman was talking about her. ඒතර මේ වයසක එක්කෙනා කතා කරන්නේ කවුරු ගැනද යාගේ? අම්මා ගැන, ගුරුතුමා ගැන, සහෝදරිය ගැන. කවුරු ගැනද? ටීචර් ගැන, ගුරුතුමා ගැන. The word them in line 12 refers to මේ විදිය ප්‍රශ්නයක් අහනවා part 2 එකෙත් නේ 15 වෙනි ප්‍රශ්නේ. ඒතර them කියලා තියෙනවා 12 වෙනි පේළිය. හරි. මේ many of them කියලා එක highlight කරලා තියෙන්නේ. එතන මේකෙන් අදහස් වෙන්නේ කවුද කියලා තියෙන්නේ. The young woman and her mother, foreign students, Jennifer and her students. දැන් මෙතන අම්මනේ කියන්නේ many of them. ඒකෙන් ගොඩාක් කට්ටිය. කවුද? මේ උදව් කරා කියනවනේ foreign students ලාට නේ ඉගෙන ගන්න. එතකොට foreign students. ඇමරිකාවට ආවා කියනවනේ ඉතාලියෙන් ඉඳලා නේ. එතකොට කවුද දෙන්න කියන්නේ? විදේශී ශිෂ්‍යයෝ. Which sentence is correct according to the story? මොන වාක්‍යද නිවැරදි මේ කතාවට අනුව? A young woman meets an old woman who had taught her English. තරුණ කාන්තාවකට මුණ ගැහෙනවලු වයසක කාන්තාවක් ඉංග්‍රීසි උගන්වපු ඇයට. නෑනේ නේ. The young woman's mother had taught English. තරුණ කාන්තාවගේ අම්මා ඉංග්‍රීසි උගන්වලා තිනවා වයසක කාන්තාවට බොස්ටන් වලදී. හරිනේ. ඒක තමයි පිළිතුරු විදිහට එන්නේ. ඒතර මේකෙත් කලින් වගේම තමයි. පිළිවෙලට තමයි ප්‍රශ්න ටික අහන්නේ. ඒතකොට අනිවාර්යයෙන් අපි මේක කියවන්න ඕනේ. කියවුවට පස්සේ keywords නැත්නම් අපිට clue words විදිහට සමහර ඒවා ගන්න පුළුවන්. මොකද ප්‍රශ්නෙම තියෙන කොටස් ඡේදෙ තියෙනවා. ඒතකොට උත්තරේ අපිට හොයාගන්න ලේසි. මොකද ලියන්න නෙවෙයිනේ දැන් තියෙන්නේ. ඒකත් තියෙන MCQ එකක්. උත්තරේ ටික් කරන්න. අපි එහෙනම් අන්තිම ප්‍රශ්නට යමු පළවෙනි පේපර් එකේ. අන්තිම එකේ paragraphs දෙකක් තියෙනවා. අපි දන්නවා paragraph එකක් අපිට ලියන්න පුළුවන් එක්ක simple present tense නැත්නම් simple past tense එකකින්. ඒතර මේකෙත් ගිය අවුරුද්දේ 2022 පේපර් එකේ ඇවිල්ලා තින්නෙත් එහෙම තමයි. එකක් තියෙනවා how we should look after the elderly people. අපි කොහොමද වයසක පුද්ගලයන් රැක බලා ගන්නේ කියලා. ඊට පස්සේ තියෙනවා a television program I watched. මම නරඹපු රූපවාහිනී වැඩසටහනක්. ඒතර නරඹපු කිව්වම අනිවාර්යෙන් it should be past tense. අනිවාර්යෙන් past tense එකේ තියෙන්න ඕනේ. ඒක present tense එකෙන් ලියන්න බෑ එතකොට. ඒක ගැන හොඳට අවබෝධයක් තියෙන්න ඕනේ. ගොඩක් වෙලාට visit කියලා තිබ්බොත් ඒවත් past tense. A visit to a fair, a visit to a historical place. එහෙනම් right ඒක මතක තියාගන්න ඕනේ. අපි එහෙනම් sample answer එකක් බලමු. right. How we should look after the elderly people. ඒතර වචන මේකේ 50 60 අතරනේ කියන්නේ. මේකෙත් එහෙම තමයි. අඩුම වචන 30ට වැඩියෙන් තියෙන්න ඕනේ. එහෙම නැති වුණොත් ලකුණු අඩු කරලා තමයි බලනකොට පටන් ගන්න ඕන බලන්නේ. හරි? right. The elderly people are the treasure of a country. හරි රටක සම්පත තමයි කවුද? වයසක පුද්ගලයෝ. Therefore we should look after them with much care. ඒක නිසා අපි ඒගොල්ලෝ රැක බලා ගන්න ඕනි. ගොඩාක් පරිස්සමට නේ. Grow old. ඔවුන් වයසට යනකොට they become weak. ඔවුන් දුර්වල වෙනවා. right? It is then we should treat them by giving food and medicine. ඊට මොකද කරන්න ඕනේ? උන්ට ආහාර සහ ඖෂධ දෙන්න ඕනේ. ඒකලා සලකන්න ඕනේ. Also we can be good listeners. හොඳ අහුම්කම් දෙන්න වෙන්න ඕනි. And companions. යාළුවෝ වෙන්න ඕනි. To keep them happy. ඔන්න සතුටෙන් තියන්න. right? And content. එතකොට ඔවුන්ව තෘප්තිමත් භාවයට තෘප්තිමත්ව තියන්න. සතුටෙන් සහ තෘප්තිමත්ව තියන්න. හරි? තමයි content කියන එකේ අදහස. They should not be isolated in their old age. හරි? අපි යාලා මොකද කරන්න හොඳ නැත්තේ? isolated කියන්නේ
තනි කරන්න හොඳ නැහැ. හුදකලා කරන්න හොඳ නැහැ. නේ? නැත්නම් වෙන් කළා තියන්න හොඳ නැහැ. යාලා වයසට ඔවුන්ගේ වයස. ඒ කියන්නේ ඉන්දියා ඕල්ඩ් ඒජ්. ඔවුන්ගේ ඒ කියන්නේ ඔවුන් වයසට ගියාම හරි. නැත්නම් එයාලා වයසට ගියාම ඒ කාලේදී එයාලා හුදකලා කරන්න හොඳ නැහැ කියලා කියන්නේ. ඒතර මේ විදිය නිවැරදිව වාක්‍ය ටිකක් ලියා ගන්න පුළුවන් නම් සාමාන්‍යයෙන් වාක්‍ය අඩුම 8ක්වත් හරි වචන 50 විතර ඔටෝමැටිකලි හැදෙනවා. ඒතර දෙවෙනි පේපර් එකේ ගයිඩඩ් රයිටින් නේ. දැන් මේකේ සාමාන්‍ය රයිටින් ප්‍රශ්න එන්නේ ගයිඩඩ් රයිටින්, ෆ්‍රී රයිටින්. මේක ෆ්‍රී රයිටින්. ගයිඩඩ් රයිටින් එක තමයි නොටිස් එක අපි ගත්තේ නේ. පොයින්ට්ස් ටික දීලා තිබ්බනේ මෙන්න මේවා දාන්න කියලා. එතකොට 16 වෙනි ප්‍රශ්නේ ගයිඩඩ් රයිටින් එකක් එනවා, ෆ්‍රී රයිටින් එනවා. එතකොට එසේ එකක් එන්න පුළුවන්, ස්පීච් එකක් එන්න පුළුවන්. හරි. ඒකෙදිත් මේ විදිය දෙන පොයින්ට්ස් වලට මේජර් පොයින්ට්ස් වලට පැරග්‍රාෆ්ස් විදිහට දීලා තමයි වචන 200 හදා ගන්න ඕනේ. එතකොට අපිට ඒකෙත් ලකුණු ගන්න පුළුවන්. එතකොට මේකෙත් අර CL තියෙනවා content language කියන එක. ඒකෙදි කොහොමද ලකුණු දෙන්නේ කියලා මම ඔයාලට කතා කරා. එහෙනම් අපි ආයෙත් මේ විදිහේ වීඩියෝ එකකින් හම්බෙමු. මේකේ දෙක කොටස සාකච්ඡා කරන්න. ආයෙත් ඔයාලට ආරාධනා කරනවා past papers ඒ වගේම තමයි ව්‍යාකරණ වලට අදාළ ටෙන්සස් වලට අදාළ රිපෝටඩ් ස්පීච් වලට අදාළ හැම වීඩියෝ එකක්ම දාලා තියෙන්නේ ඒ ඔක්කොමත් බලන්න. මේ විදිහේ වීඩියෝස් ටිකක් බලන්න ICT and English with Dhanush YouTube channel එක subscribe කරන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා.